Oh,
කඳුළු කොහෙද බලන්න අපි ළඟ කවුද කියන්නේ ආව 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 ආ කඳුළු නේ මිනිහ බල දෙන්න සුබ දවසක් අපි දෙන්නගේ මෙතන ඉන්නකින් බලන්න බැන්නේ ඕම් ඉතින් අරකික අක්කයි ඕන දෙයක් කරගන්න එකයි ඕම් අපි මොකද මොකද ඔය දෙන්න යන්නේ හරි ලස්සන ගැටිසියම් ඉතින් මට මොකද කියන්නේ අපි බං උන්ගේ ලස්සන ලස්සනද ඔබ වගේ නෙමෙයි මං දන්නවා මං දන්නවා ඒ තම මෙච්චර වෙලාවක් නැතු හිටියේ මං දන්නවා මං හඳුනු නැත්ද කියලා කඩියද කිරුණක් උන්ගේ ඒවා මං කිසි කරුණ වගේ මං දන්නවා මං දන්නවා ඒක තමයි ඇස් දෙකේ ඒ පැත්තට මට ඔබ නිතර මෙතන ඇවිල්ලා බොරුවට බොරුවට කියනවා මං දන්නවද කොහොමද කියන්නේ මෙච්චර වෙලාවක් ඔබ තමයි බලාගෙන ඉන්නේ මේ පැත්ත දිහා මං දන්නවනේ ඒක මට කිව්වා මොකක්ද කිව්වේ මේ හෙටත් සේජවට එන්න කියලා එතකොට බක්කරේ මෙතෙන් ආවි මං දන්න මං දන්න ඔක හිටියන මගේ ළඟ හිටියන මං ඔක්ක කතර කොබල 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 කේඩි කේඩි වල දානවා දැන් කොයි යන්නද යන්නේ යන්නද මං යන්නේ මේ මාව ගන්න එක යන මං යනවායි දැන් නම් අයි ඉන්නම එහෙමද යන්නද මං යන්නේ යන්නකනේ ඇත්තේ මං යන්න තමයි යන්නේ Yeah.
ඉන්නේ අතල මහත් ඉන්නවා කොහෙද කොටාලම වටලා බලනවා ඔව් අර ඉන්නව හැමනේ වෙයි දැන් හරි දැන් ඇස් දෙක අරින්න ඔන්න ඇරියා දැන් ඇස් දෙක අරගන්න නඟ ඉසු කොයි සුබදායි මේව කෙනායි මට කියන්නකෝ මේ කිටකම හිත දුටුවා නිල් මුලාදී කිටකම හිත දුටුවා නිල් මුලාදී සුබදායි මං කොම්ම පයෝ ශෛලමේ නටන නාටකම මම දුටුවේ නෑ කියලා හිතුවද? මේකේ පස්සපැත්ත කරකෝලා කරකෝලා මගේ කාව දැලේ දාගන්න හැදුවේ. ආ බලන්න. ලැජ්ජාවක්. අනේ සුබ
මේ ලස්සන දෙවදින් කියන විදිහ කවුද දන්න බැරි දාගත්තේ අර අර දේවියම කරාදි තියාගෙන රූපෑම ඉන්නවා අයව මතක නෑ නේද අනේ අනේ ලැජ්ජාවක් නැතුව කියවන්නේ නැහැ කපියකට වහන්නේ මම කට කච කචේ කච කචේ කච කචේ හවුද දන්නේ කච කචේ කියවන්නේ උණු රූපෑමට ඇති තොගේ කට නේ මට මයි බයි වේ කියලා හිතේ ඇති ආ බොල්ලා බයි වේ මම තාම මේ රහේ මහේක මම මාතාංග පිංච ඒක මතක තියාගන්න මේ තෑංග පිංච අපි දන්න පිංච බව දන්න වහපිය තු හැකර කතර වහයි වහයි මන්නම් සුබෝදය බයි හප්පේ මන්නම් බය වෙයි මේ හපිය මගේ තන දෙන්න තියනකන් පිට කවදාවත් මගේක හම් වෙන්නේ නැහැ මේකේ මගුල් තීරණය කරන්නේ මේ මම ඒක මතක තියාගන්න යව අර තේරෙනවද අපේ මහරජුරුවන්ටත් කොකා පෙන්නලා රාජදේවියවත් සහේත ගත්ත මේ මාතාංග පිංචා එසේ මෙසේ කෙක් නොවේ බොලෝ අපේ කරපු හපංගම බලන්න හපති පිටන්නවද මං කවුද කියලා අපේ කුසිනාරු රාජ ප්‍රත්‍යන්තේ රාජ කුමාරේ මණිචෝර මහරජුගේ එකක පුත් කුමාරයාමයි යාම්නෝ මගේ ගෞරවනීය මෑණියන් ප්‍රංශයේ තුපේ මේ ගුප්පෑම කොහේ හරි සිටිනවා එහෙනම් මට මහා මාර්ගයේ නඩසුන්නේ අප්පා මම ගෑව රැගෙන යන්නයි කියාපියෝ මගේ මෑණියන් සිටින්නේ කොහෙද කියලා කියාපියෝ මගේ මෑණියන් සිටින්නේ කොහෙද කියලා මේ රාජ කුමාරයා මෑණියන් හොයාගෙන ඇවිල්ලා වගේ එනකෝ කියාපම් මගේ මෑණියන් සිටින්නේ කොහෙද කියලා මම මේ පෞකාර භූමියට පාදිස්පස්සනේ කරන්න හිතුවේ නැහැ මේ පෞකාර ගුප්පෑමට පාදිස්පස්සනේ කරන්න විශේෂයෙන් හිතුවේ නැහැ මම මට නොකියුවත් මහ විනාශයක් ඇති වෙයි කියාපියෝ මගේ මෑණියන් තුපේ කුපේ කොයි ගුප්පෑම සිටින්නේ කියලා කියාපියෝ කියාපියෝ රාජ කුමාරයෝ ධන්නවාද ඒ අපංකම කළේ කවුද කියලා කවුද කලේ වෙන කවුද ඉන්නේ මේ මම විසක් අපි පල්ලි අම්මගේ දරුවෝ තමයි ඒත් අපිට වීරචාව කියලා එකක් දෙනවා අද ලේවස්සාර වලින් ඡනිදුණු අපි මේ කියන කාරේවත් කරන්න වෙලා ආගලවත් අත කොමුලා ජීවත් වෙන්න දෙක නෙමෙයි මම කුරහලයි මගේ ආදරය බෞද්ධීව රැගෙන යන්නයි මම පැමිණියේ ඒ නිසා ඒ කාර්යය මට කරගන්න දෙන්න නිපන් ඒ අපිට කතා කරන්න තියෙන්නේ මොකක්ද මම ආරම්භ වතාවක් කිව්වා
තමුන් වහන්සේ කරුණ නම්බු නාව පිටින් මෙතනින් පිටත් වෙලා ගියොත් තමුන් වහන්සේ රාජකුමාරයෙක් බවක මට අමතක නොකරන්න වෙනවා. එහෙමද? එහෙනම් සූදානම් වෙනවා. කණ්ඩාල් රහේ පළවෙනිම මරණය මගේ අතින් සිදු වෙයි. බලාගනින් තෝ මරලා අර යාද පේන ගෝදාමරීට සිකරනවා. ජීවිත දානය වෙනවා. හැබැයි එකක් මතක තියාගන්න යහෝ, හිතන් එපා මගෙන් ගැලවිලා ජීවත් වෙන්න. තොපේ හැම කුත් පෑයක් මම අලු දෙවි කරලා දානවා. එක මතක තියාගන්න යහෝ. මගේ බඩේ පණුව එහාට මෙහාට දඟලන මොනවද බල මට කොටා බාන්න තම්බල තියෙන කියලා කියා. වරකොතෝ රෑවෙලා කරන දේ මම කියන්න. මෙහාට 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 මෙහෙද කොන්නට කොන්න. අය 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 අනේ පොන්න පොන්න. අය අය මට හිතුණා මෙතන කැරකි කැරකි ඉන්නකොට පුතේ සුබෝද. අබල ගානියේ බොල මේක කන්න බල කටල නිසා තල්වේ නැද්ද? මිනිස් නිවිතියවක තමයි හදලා දියද තව ඉතින් තියන කරන් තියන ඔයා පියෝ. අනේ තෝගේ අලේ මේක බල කොහටද බල මම කියලා දාන්නේ නිකන් මොම්මේ පොරහන් කාපිය වැන්නන් තියාපියව හප්පේ එනේ නුඹ කොටා බල කාපිය අප්පේ අපිට කිය අන්න මේක මරන්න මේ
සිටින්නේ රට වැසියයි පිරියේ ඔයගේ මව් දේවිය කවදාවත්